තවත් ප්‍රශ්නයක් යොමු වෙලා තියෙනවා ඉගෙනීම සමගම බාහිර කටයුතු කරන ගමන් මුදල් උපයන්නේ කොහොමද කියලා. දැන් මම හොඳම එක්සැම්පල් එකක් දෙන්නම්. මම පොඩි කාලේ කරපු වැඩක්. මට අවුරුදු 11යි. අපේ ගෙදර වට්ටක්ක පැලයක් තිබුණා. ඒතර මම මොනවද කරේ වට්ටක්ක පැලේට පොඩි ගොම ටිකක් දාලා පොඩි කූරක මගේ නම ගහලා දැන් මේක ඉස්සෙල්ලාම මම මගේ කරගත්තා ඒ වට්ටක්ක පැලේ. කරාම මේකට ගෙඩියක් ආව රාත්තල් 16ක. රාත්තල් 16ක ගෙඩියක් ඇවිල්ලා දැන් ඔන්න කපලා දැන් ගෙදරට ගේනකොට මං අම්මට කිව්වා මේක විකුණන්න ඕනේ කියලා. ඉතින් අම්මා මොනවාද මට කරේ හෙන ගෝරියක් දැම්ම මේකට මගේ පරම්පරාවේ අය මේ එළවලු විකුණපු අය නෙවෙයි. ඒකින්ද ඕක අපි කපලා වටේට අයලා දෙමු. හොඳ වෙලාවට එතන තාත්තා හිටියා. තාත්තා මට කිව්වා ඕක ළමයාට විකුණ ගන්න දෙන්න. ඔයාට ඕන තරම් වට්ටක්ක කියන්න මං සල්ලි වලට ඒ කඩෙන් ගෙනල්ලා දෙන්න. ඒකින්ද ඕකට විතරක් අත ගහන්න යන්න එපා. ළමයාට ඕන දේ කරන්න දෙන්න. ඉතින් හොඳ වෙලාවට තාත්තා හිටියේ නැත්තම් අම්මා අරක පීයක් අරන් හරි කපයි. තාත්තා මට එහෙම කියලා පස්සේ රාත්තලක් 750 ගානේ රාත්තල් 16 මම රුපියල් 8කට විකුණා. දැන් රුපියල් 8 සාක්කුව දාගෙන මම එනකොට තමයි මට තේරුනේ අම්මා සල්ලි හරියට හදන්න පුළුවන්. ඉගෙන ගන්නකොටම පුළුවන්. මම එතකොට පහේ පන්තියේ. මම එතකොට දැන් බැලුවා හරි දැන් හොඳ ජොබ් එක. දැන් තවත් වට්ටක්ක තියෙනවා. දැන් ඒක හරියන්නේ මදිනේ. තව පැල ටිකක් දාලා දැන් ඔන්න වට්ටක්ක වැඩේ පටන් ගත්තා. ඉතින් ඒ දවස්වල ප්ලැටිනම් ඔය පෙන් තියෙන ඒවා පන්තියේ ගත්තොත් ළමයි දෙන්නෙකුට විතර තමයි තියෙන්නේ. අනිත් අයට නැහැ. ඉතින් මට එක සෙට් එකක් තිබුණා. හැබැයි අර වෙන බ්‍රෑන්ඩ්ස් වල වෙන කලර්ස් තියෙනවා. අර එක බ්‍රෑන්ඩ් එකක එක කලර් එකක් තුනට අනිත් බ්‍රෑන්ඩ් එකේ තව 12 කලර්ස් තියෙනවා. දැන් මට ඕකේ පොඩි ආසාවක් ආවිලා තිබුණා. මම අන්තිමට ওই සෙට් දෙකක් මගේ සල්ලි වලින් මම ගත්තා. ඒක ටීචර්ස්ලා බැලුවා මේ ළමයි දෙන්නයි පන්තියේම ඒවා තියෙන්නේ මේ ළමයට තුනක් තියන් ඉන්න කියලා මගේ ළඟ පාට 36ක් තියෙනවා. ඒ කළු වගේ නම් කොමන් කලර්ස් බට් අනිත් ඒවා පොඩ වෙනස්. අම්මට එන්න කිව්වා ඉස්කෝලේට. මං හිතුවා මොකක් හරි ලෙඩකට තමයි කියලා. ඉතින් පස්සේ ටීචර් කතා කරලා ඇහුවා මෙහෙම ළමයා සල්ලි අපරාධ වියදම් කරනවා. මේක පොඩ්ඩක් කියාපුලි බලන්න ඕන නේද කියලා. ඉතින් අම්මා කිව්වා මේ මගේ සල්ලි නෙවෙයි ඒක එයාගේ සල්ලි. ඒව කන්ට්‍රෝල් කරන්න අපිට බෑ කියලා. ඒතර දැන් ඒක හැදෙන්නේ තමන්ගේ වටපිටාවත් එක්ක තමයි මේ සල්ලි හදන වැඩේ වෙන්නේ. තමන්ගේ ඉඩමක් තියෙනවා නම් ඒ විදිහට කරන්න පුළුවන්. තාත්තා කරන රස්සාවත් එක්ක මේ බෑග්ග්‍රවුන්ඩ් එකට අනුව බිස්නස් එකක් කරගන්න පුළුවන්. ඒතර මම අවුරුදු 11 දී තමයි සල්ලි කියන එක හදන්න ඉගෙන ගත්තේ. එතකොට මට තේරුණා ඇයි මේ දුප්පත් මිනිස්සු මේ වගේ ඉන්නේ ඇයි මේ වගේ වැඩ ටිකක් කරන්න බැරි කියලා. දැන් සමහරක් අය ගෙවල් වල වතු කොහොම තියෙනවා. ඇයි දැන් ওই පැත්තේ වැවෙන මොනා හරි ඒ කියන්නේ පළතුරක් හරි මොනා හරි ක්‍රොප් එකක් දාගෙන ඇයි ඒ ලෙවල් එකට හිතා ගන්න බැරි. නැත්තම් ඒ කියන්නේ Tamanට ආවේනික ඒ කියන්නේ වටපිටාවත් එක්ක තමයි මේ සල්ලි හදන වැඩේ තියෙන්නේ. මෙහෙමයි. සල්ලි හම්බ කරන වෙලාවේදී කවදාකවත් හිතන්න එපා ලොකු සල්ලි හම්බ කරන්න ඕනේ කියලා. හැමදේම කරන එකට බාධාවක් කරගන්න එපා සල්ලි කියන එක.